පොඩි ඉඩක අඹ ගහක් වවමුද? ආයිබෝවන් සිලෝන් නැග්‍රී අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔබ මේ වන විට සමහර වෙලාවට පොඩි ඉඩක් තියෙන මිදුලන් අඩු තැනක ජීවත් වෙන්න පුළුවන්. නැත්නම් නගරබද නාගරික ජීවිතයක් ගත කරන මහල් නිවාසයක් උඩ ජීවත් වෙන්නත් පුළුවන්. නමුත් ඔබ ගොඩාක් කැමති නම් ඔබේ ගෙවත්තේ චූටි ඉඩක ඔබ මහල් නිවාසයක ජීවත් වෙනවා නම් බදුනක හරි අඹ පැලයක් හිටව ගන්න කරන්න පුළුවන්. හැබැයි සූර්යාලෝකයේ පමණයි වැටෙන්න ඕන. නැත්නම් ඔබ එක වරුවක් කියන්නේ පැය 5-6ක්වත් වැටෙනවා නම් මෙන්න මේ වාගේ අඹ ගහක් හදා ගන්න පුළුවන්. හරිම පහසුයි. ඔබ හදන්න පුළුවන් නම් ඔබට විලාඩ් කියන ඇපල් අඹ විශේෂයේ පැලයක්. මේ වවලා තියෙන්නේ බඳුනක. මේකේ සාමාන්‍ය ලොකු පළදාවක් ගන්න පුළුවන්. මේ වාගේ බඳුනක වගා කරනවා නම් ඔබට පුළුවන් මේ සඳහා වෙළඳපොලෙන් පැලයක් මිලදීලා අරගෙන බද්ද පැලයක් ගන්න ඕන විශේෂයෙන්ම අරගෙන මෙන්න මේ වාගේ බඳුනක විස්කම්බේ විස්කම්බේ අඟල් 18ක් පළලයි. ඉතින් මේ වගේ බඳුනක ඔබට පුළුවන් යටට ගල් ටිකක් දාලා ඔබට පස් මිශ්‍රණය නැත්නම් ඔබට දැන් වෙළඳපොලෙන් බඳුන් මිශ්‍රණය ලබා ගන්න පුළුවන්. මොකද කලවම් කරපු පස් මිශ්‍රණයම දැන් වෙළඳපොලේ තියෙනවා. අන්න ඒකක් ගෙනල්ලා දාලා ඔබේ ආසාවට ඔබේ ගෙදරට ඔබට මේක දැක්කත් ඇති. ඒ නිසා ඔබට පුළුවන් ඒ ඉඩ කඩෙන් උපරිම ප්‍රයෝජන අරගෙන අඹ පැලයක් හිටව ගන්න. ඔබට පළවෙනිම කරන්න තියෙන්නේ අඹ පැලේ අපි කියපු පස් මාධ්‍යය යටට ගල් දාලා ඒ පස් මාධ්‍යය පුරවලා ඒකේ පැලේ හිටවන්න. හිටවලා මාස 7-8ක් යනකොට විලාඩ් කියන්නේ අපි මේ ඇපල් අඹ කියලාත් කියනවා. ඒකේ මලක් එන්න පුළුවන්. අන්න ඒ අවස්ථාවේදී ඔබ ලෝභ නැතුව මේ මල කපලා දාන්න. ඊට පස්සේ ආය මල් එන්නේ නැහැ ටික කාලයකට. ඔබට පුළුවන් මේ මල කැඩුවට පස්සේ අතු වෙනවා. අන්න ඒක මෙන්න මේ විදිහට කපලා හදා ගන්න. ඊට පස්සේ වසර එකමාරක් විතර වාගේ යනකොට හොඳින් සූර්යාලෝකයේ වැටෙනවා නම් ඔබට පුළුවන් මෙන්න මේ වගේ බඳුනක විශේෂයෙන්ම ලෙහෙසියෙන්ම පහසුවෙන්ම පුළුවන් විලාඩ් අඹ ගහක් නැත්නම් ඇපල් අඹ පැලයක් හදා ගන්න. හැබැයි ඒ වගේම තමයි විශේෂයෙන්ම අපි බඳුනක හිටවපුවාම පෝර අවශ්‍යයි. මොකද අපි බිම පැලයක් හිටවපුවාම මුල් ටික එහෙට මෙහෙට ගිහලා එයාට අවශ්‍ය කරන ගහ වර්ධනය වෙන්න අවශ්‍ය කරන මල් හට ගන්න පළදාව ගන්න අවශ්‍ය කරන පෝෂ්‍ය පදාර්ථ ටික එයා ගහෙන් ලබා ගන්නවා. නමුත් බඳුනක හිටෙවොත් එයාට හැමදේම අපි දෙන්න ඕන. ඒ නිසා අපිට තියෙන්නේ පළවෙනි වසර ඇතුළත ගස් හැදෙන. ඒ කියන්නේ නයිට්‍රජන් අධික පෝර ඔබට යොදන්න වෙනවා. ඒ නිසා අපිට කාබනික පෝර පුළුවන්. ඔබ රසායනික වලට කැමති නම් ඔබට පුළුවන් රසායනික පෝරත් යොදන්න නයිට්‍රජන් වැඩි. නැත්නම් ගෝම කුකුල් පෝර කොම්පෝස්ට් වගේ දේවල් යොදලා ගහ හදා ගන්න. ඊට පස්සේ ඔබට පුළුවන් මේකේ අවුරුද්දකින් පස්සේ මල් හට ගන්න, ගෙඩි හට ගන්න පෝරයකට ඔබ මාරු වෙන්න ඕන. එතකොට තමයි ඒකේ නියම ප්‍රතිඵල ලැබෙන්නේ. ඉතින් එහෙම හදාගත්තොත් ඔබේ පුංචි ගෙවත්තේ මෙන්න මේ වගේ අඹ පැලයක් හදා ගන්න පුළුවන්. මොකද විශේෂයෙන්ම ඔබේ ගෙදරට නමුත් එක් මෙන්න මේ ගහ දිහා තමයි බලන්නේ. ඒක තමයි ස්වභාවය. මොකද ගොඩාක් දෙනෙක් ගස් කොළන් පළදාවට කැමති නිසා. ඉතින් ඒ වගේම තමයි ඔබට මෙවැනි අඟනා වීඩියෝ එකක් නැවත නරඹන්නටත් ඒ වගේම තමයි ඔබට ඇති වෙන ගැටලුවක් විසඳා ගන්නටත් ඔබ සිලෝන් නැග්‍රී අපගේ YouTube නාලිකාව තවමත් subscribe කර නැත්නම් subscribe කර bell icon එක click කරොත් අපි දමන මෙවැනි අඟනා වීඩියෝ ඔබට නරඹන්න පුළුවන්. ඔබට සුබ දවසක්.